ඩොලර් 10ක් 20ක් ඔයා ගාව දැනට තියෙනවා නම්, නැත්තම් මාස්පතා නැත්තම් සතිපතා ඩොලර් 10ක් 50ක් 100ක් නැත්තම් 500ක් ආයෝජනය කරන්න පුළුවන් නම් ඔයාට මේකෙන් ඩොලර් 30,000 40,000 කියන ඇචීව්මන්ට් එකට යන්න පුළුවන් ගැන වීඩියෝ එකක් තමයි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක නිසා ඔයාලට පුළුවන් චැනල් එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මේ වීඩියෝ එකේදී මම A to Z ඔයාලට වැඩක් කරගන්න නැත්තම් ගේමක් ගහගන්න විදිහ මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. රයිට්, එතකොට දවස ගානේ ෆියුචර් ට්‍රේඩින් කරලා ලොස් වෙනවට වැඩිය තමන්ගේ ඇමවුන්ට් එක සේෆ් මෙතඩ් එක ස්පොට් ට්‍රේඩින් හරහා දවස ගානේ වුණත් ක්‍රිප්ටෝ බයි කරන්න පුළුවන්. එතකොට මේ ක්‍රමේ කරන්නේ කොහොමද? A to Z ඕනම කෙනෙකුට තේරෙන විදිහින් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝ එකේදී. රයිට්, එහෙනම් නිරෝ ලංකා චැනල් එකට අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න අලුත්ම වීඩියෝ ඉදිරියටත් දැනගැනීමේ හැකියාවක් තියෙනවා. රයිට්, එහෙනම් වැඩි කතා නොකර මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන කොයින් එක තමයි Solana කියන කොයින් එක. එතකොට Solana coin එක 253ට ගියපු කොයින් එකක්. එතකොට දැනට තියෙන මාකට් එකේ ඩොලර් 76ට. එතකොට තව ඔයගොල්ලන්ට මං උදාහරණයක් විදිහට පෙන්නන්නම්. මේක දැනට තියෙන්නේ නිකමට හිතන්න දැනට 1 month එකේදී එක කැනල් එකක් වන්නේ මේ මෙතන ඉඳන් ස්ටාර්ට් කරාට පස්සේ ඔක්කොම තියෙන්නේ රතු පාට කැනල් නැත්තම් සෙල් මාකට් එකක් තමයි තියෙන්නේ. එතකොට මාකට් එක ගැනත් අවබෝධයක් ගන්න පුළුවන්. එතකොට මම ඔයගොල්ලන්ට පැහැදිලිව කියනවා ඔයාලට මේ කොයින් එකේ ඉන්වෙස්ට් කරන්න කියලා මම ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර් කෙනෙක් නෙමෙයි. නමුත් ඔයගොල්ලන්ට මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඔයා ගාව හිතන්නකෝ ඔයා ගාව ඩොලර් සාමාන්‍යයෙන් 10 මාස්පතා 10ක් ඩොලර් 10ක් ඔයාට අමතරව ආයෝජනය කරන්න පුළුවන්. එතකොට මේකත් හොඳ ආයෝජන මෙතඩ් එකක් තමයි. ඩොලර් 10 ගානේ ඔයා මාකට් එකේ කොච්චර ප්‍රයිස් එක උඩ යට ගියත් ඔයා මිලදී ගන්නෙ නැහැ. ඒ කියන්නේ මේ මාකට් එකේ ප්‍රයිස් එක ගැන බලන්නේ නැහැ. ඕගොල්ලෝ ඔයා දැනටමත් මාස්පතා ඩොලර් 10 ගානේ හැමදාම ක්‍රිප්ටෝ බයි කරනවා. ඒ කියන්නේ මාසෙට එක දවසයිනේ. ඒතකොට හැම මාසෙම ක්‍රිප්ටෝ බයි කරනවා. නැත්තම් ඔයා දවස ගානේ ඉන්වෙස්ට් කරන කෙනෙක් නම් ඔයාට දවසකට ඩොලර් 10 ගානේ ආයෝජනය කරනවා. නැත්තම් ඔයා සතිපතා ඔයාගේ ඉන්කම් එකක් හම්බ වෙනවා. ඒකෙන් කිසිම දෙයකට වියදම් කරන්න නැති ඉන්කම් එකක් තමයි මෙතනින් ආයෝජනය කරන්න ඕනේ. හැබැයි ලොන්ග් ටර්ම් පික්චර්ස් එකක් තියෙන්න ඕනේ. ලොන්ග් ටර්ම් කියන්නේ දීර්ඝකාලීන ආයෝජනයක් තමයි මේ කරන්න හදන්නේ. එතකොට මේකෙදි ඩොලර් 50 ගානේ ඉන්වෙස්ට් කරත් 100 ගානේ ඉන්වෙස්ට් කරත් 500 ගානේ ඉන්වෙස්ට් කරත් ඔයාට අනිවාර්යෙන් ඇචීව්මන්ට් එකක් ගන්න පුළුවන්. මේ මාකට් එක තව පහළට වැටෙන්න වැටෙන්න ඔයාගේ ඇවරේජ් ප්‍රයිස් එක උඩට එනවා. එතකොට ඔයාට කවදාකවත් ලොස් වෙන්නේ නැතුව මේ ස්පොට් ට්‍රේඩින් හරහා සාර්ථකව ඉන්වෙස්ටර් කෙනෙක් විදිහට ඔයාට ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. එතකොට හිතන්නකෝ ඔයා මාසෙකට මාස පහක ආයෝජනය කරන්න නම් ඩොලර් 50 ගානේ. එතකොට පස් වර පහ විසිපහයි ඩොලර් 250ක් ආයෝජනය කරලා තියෙනවා. එතකොට ඔයාගේ ඩොලර් 250 කොතනින් ගත්තත් ඔයාට නැති වෙන්නේ නැහැ. එතකොට ඔයා හිතන්නකෝ මාකට් එක ඩොලර් ඒ කියන්නේ සොලානා කොයින් එක ඩොලර් 50ට ගියා කියලා. එතකොට ඩොලර් 50ට ගියත් ඔයාගේ ඇමවුන්ට් එක නැති වෙලා නැහැ. තව තව අපි මාකට් වැටෙන්න වැටෙන්න බොටම් එකක් හොයන්න බෑ කාටවත්. මාකට් වැටෙන්න වැටෙන්න අපි ක්‍රිප්ටෝ බයි කරනවා. බයි කරනවා සෙල් කරන්නේ නැහැ. එතකොට ඔයා හිතන්නකෝ ඔයා අවුරුද්දක් මේ විදිහට මාසෙකට ඩොලර් 100 ගානේ හරි 50 ගානේ හරි 10 ගානේ හරි ඉන්වෙස්ට්මන්ට් එකක් කරා නම් ඔයාට තව අවුරුදු දෙකක් තුනක් වගේ යනකොට ලොකු ගේන් එකකට යන්න පුළුවන්. එතකොට ඔයාට ක්‍රිප්ටෝ වලින් හොඳ ඇමවුන්ට් එකක් ඔයා ගාව තියාගන්න පුළුවන්. සේෆ් ඉන්වෙස්ට්මන්ට් එකක් විදිහට තමයි මේකෙදි ඉන්වෙස්ට් කරන්න තියෙන්නේ. එතකොට මේ මෙතඩ් එක ගොඩක් අය පාවිච්චි කරන්නේ නැහැ. ඒක නිසා තමයි මම මේ වීඩියෝ එකක් රෙකෝඩ් කරන්නේ. එතකොට මම දැනටමත් සාමාන්‍යයෙන් සතියකට ඩොලර් 5, 10, 20, 30 කියන්නේ මට හිතුණ වෙලාවට මම බයි කරනවා. මොකද හැම වෙලාවෙම සල්ලි තියෙන්නේ නෑනේ කා අතේවත්. නමුත් ඔයාට මේ මෙතඩ් එක කියලා දෙන්න මට අවශ්‍යතාවයක් තිබ්බා. ඒ අවශ්‍යතාවය තමයි මං ඔයගොල්ලන්ට මේ කියලා දුන්නේ හැමෝටම. රයිට්, නිකන් හිතන්නකෝ, ඔයා හිතන්න නිකමටවත් ඩොලර් අඩුම හිතන්න ඩොලර් 8ට නම් වැටෙන එක ආයෙ නම් විශ්වාස කරන්න අමාරුයි. නමුත් කියන්න බෑ, මේ ක්‍රිප්ටෝ මාකට් එක කියන්නේ වෙන්න පුළුවන් නේ. එතකොට අඩුම හිතන්න මෙතෙන්ට ඩොලර් 51කට වැටුනොත් එහෙම සුපිරි ගේන් එකක්. ඔයාට එකට පස් ගුණයක දක්වා ගේන් එකක් ගන්න පුළුවන් මේ ක්‍රමේ හරහා. දැන් ඉඳන්ම ඔයා ඉන්වෙස්ට් කරන්න පටන් ගන්න, අදම ඉඳන්ම ඉන්වෙස්ට් කරන්න පටන් ගන්න. ඔයාගේ Binance එක නැත්නම් Bybit එක ඕනම වොලට් එකක් යූස් කරන්න. හැබැයි වෙන වැඩවලට භාවිතා කරන වොලට් යූස් කරන්න එපා. ඔයා මේ Binance account එකක් හදනවා නම් ඒ Binance එක අලුත් එක හදලා ඔයා අලුතෙන්ම මේකේ තියෙන්නේ ආයෝජනය කරන්න විතරයි. මෙන්න මේ ආයෝජන මෙතඩ් එක ඔයාලා 100,000ක් වැදගත් වෙනවා මේ වීඩියෝ එක. ඒක නිසා ඔයාට මේ වීඩියෝ එක තේරුණා නම් අපැහැදිලිතාවයක් තියෙනවා නම් නැවත කමෙන්ට් එකක් දාන්න. ඔයාට ඕනම වෙලාවක රිප්ලයි කරනවා මම. ඊට අමතරව ඔයාගේ ඕනම ගැටලුවකට හෙල්ප් එකක් දෙනවා. එතකොට මේ සාර්ථක ක්‍රමය යූස් කරන්න කවදාකවත් ලොස්ට් වෙන්නේ නැතුව සුපිරි අර්නින් එකක් ගන්න පුළුවන් මෙතඩ් එකක් තමයි මම කියලා දුන්නේ. හැබැයි ෂෝට් ටර්ම් නෙමෙයි. අඩු කාලීන ආදායමක් ගන්න විදියක් නෙමෙයි. මේක දීර්ඝ කාලීන මෙතඩ් එකක්. රයිට්, එහෙනම් මම හිතනවා වීඩියෝ එක බැලුව හැමෝටම ස්තුතියි. ඔයාට වගේම ඔයාගේ යාළුවන්ටත් වැදගත් වෙන්න පුළුවන් මේ වීඩියෝ එක. වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. රයිට්, එහෙනම් ගිහලා එන්න නිරු ලංකා අලුත්ම වීඩියෝ එකක් අරගෙන වීඩියෝ එක බැලුවෝ හැමෝටම ජය වේවා, සුබ දවසක්.